උඩ අත් දෙක තියලා හොඳට හුස්ම අරන් හිටගෙන ඉවර මේ පා දෙක උදරයට ලම්බකව ගෙනල්ලා වැඳිලා ඉන්නවා. වැඳිලා හුස්ම ගැනීම පිට කිරීම කරනවා මෙතන වැඳිලා. හොඳයි. පා දෙක ලං කරන්න. හුස්ම ගන්න ගමන් පා දෙක ඉහළට ඔසවන්න. right. වැඳිලා හුස්ම ගැනීම 1යි 2යි 3යි තව ටිකක් 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. ලිහිල් කරා. ලිහිල් කරලා හොඳට හුස්ම වාර හයක් ගන්නවා ගැඹුරෙන්.